දිවයිනේ බොහෝ ප්‍රදේශවල සවස් කාලයේ ගිගුරුම් සහිත වැසි ඇතිවීමේ හැකියාව අද දිනේත් ඉහළ මට්ටමක පවතිනවා. ඒ වගේම බස්නාහිර සබරගමුව මධ්‍යම වයඹ සහ ඌව පළාත්වල ගාල්ල මාතර අනුරාධපුර සහ වවුනියාව දිස්ත්‍රික්කවල ඇතැම් ස්ථානවලට මිලිමීටර් 75-100 අතර පමණ වන තරමක් අද වර්ෂාපතනයන්ද අද දිනේදී ඇතිවීමේ හැකියාව පවතිනවා. බස්නාහිර සබරගමුව මධ්‍යම සහ උතුරු මැද පළාත්වල ඇතැම් ස්ථානවලට උදෑසන කාලයේදී මිහිඳු සේසත්වයක්ද බලාපොරොත්තු විය හැකියි. ගිගුරුම් සහිත වැසි සමග ඇතිවිය හැකි තාවකාලික තදසුලම් වලින් සහ අකුණු මගින් සිදුවන අනතුරු අවම කර ගැනීමට අවශ්‍ය පීවර ගන්නා ලෙස ජනතාවගෙන් කාරුණිකව ඉල්ලා සිටිනවා.